Hello, what's up my guys? So welcome back to Hackinglk, right? ඉතින් ඔන්න අපේ complete web development series එකේ අද අපිට කතා කරන්න තියෙන jQuery වල තවත් කොටසක්, right? ඉතින් අපි බලමු අද කොහොමද style එකක් වෙනස් කරන්න කියලා. අපි කලින් කතා කරා content එක කොහොමද වෙනස් කරන්න කියලා jQuery වලින්. ඉතින් ඒ වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වුණා, right? ඉතින් අදත් තියෙනවා අපිට ගොඩක් unique දේවල් ටැග් කරන්න. ඒ දේවල් ගැන අපි කතා කරමු. ඒ වගේම ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැත්නම් අපේ Hackinglk Facebook group එක, Telegram group එක තියෙනවා. ඒ වගේම Hackinglk Facebook page එක තියෙනවා. මේවත් එක්කත් ඔයාලට එකතු වෙන්න පුළුවන්, right? Okay. ඉතින් මම මෙතන මුලින්ම ටයිප් කරගන්නවා අපේ jQuery එක ටයිප් කරන්න නේ. හින්දා මේ ස්ට්‍රින්ග් මාක් එක දාගන්නවා. දාගෙන මම මෙතන ටයිප් කරනවා අපේ circle කියලා මම මෙතන ටයිප් කරගන්නවා, right? මේ circle එකට දාලා මෙන්න මෙතන තියෙනවා. ඒකේ විදිහටම ටයිප් කරගන්නවා, right? Okay. Okay, මම ඉන්නොට් කමාන්ඩ් දෙපැත්තෙන්ම දාගන්නවා, right? මේක අපි action එක ගන්න එක මේක උඩ click කරාම එහෙනම් මම .click කියලා type කරනවා. ඊට පස්සේ මෙතන function කියලා type කරනවා. අලුත් දේවල් මේවා දැන්, right? function කියලා type කරලා මෙතන curly bracket එකක් open කරගන්නවා, right? මේ curly bracket එක open කරගත්තන ඇතුලේ මම අපට මෙහෙම දාගන්න string mark එක, right? දාගෙන මෙතන අපසල circle කියලා දාගන්න. මොකද මේ circle එකම තමයි අපි වෙනස් කරන්න යන්නේ, right? මෙතන circle කියලා මෙන්න මේක ගත්තේ මේක උඩ click කරන හින්දා ඊළඟට මම මෙතන අපෝ circle කියලා type කරන්නේ. මේකේ තියෙන මේ circle එකේ තියෙන color එක තමයි වෙනස් කරන්න යන්නේ, right? ඉතින් අපි මෙතන color එක වෙනස් කරනවා කියන්නේ මේකේ style එක වෙනස් කරන්න. ඒ කියන්නේ CSS එකක්. මම මෙතන CSS කියලා type කරනවා. ඊට පස්සේ අපිට මෙතන change වෙන්න ඕනේ property එකයි ඒකේ value එකයි දානවා, right? ඉතින් මම මෙතන දාගන්නවා background color කියලා දාගන්නවා, right? background color කියලා දාගන්නවා. ඊට පස්සේ මම මෙතනින් කමාවක් දාගන්නවා. අපි මෙතන background color එක දෙමු red කියලා, right? Okay. ඉතින් මම මෙතනින් මේක close කරගන්නවා. මෙතනත් close කරගෙන මේක save කරගෙන අපි බලමු click කරලා ඒ වගේ මොකක් හරි error එකක් තියෙනවා. අපි ඒක හදන්නේ කොහොමද කියලා බලමු, right? Okay. මොකක් හරි error එකක් තියෙනවා. බලමු කොතනද කියලා, right? Okay. ඉතින් අපේ වැරදි තියෙන මෙතන spelling වල. Okay. මම ඒක circle විදිහට මෙතනින් වෙනස් කරගන්නවා, right? Okay, දැන් අපි බලමු මේක save කරලා කොහොමද අපිට output එක දෙන්නේ කියන එක, right? මම දැන් මේක උඩ click කරනවා. click කරපු ගමන් මේක රතු පාටට change වෙනවා. ඉතින් style එක සම්පූර්ණයෙන්ම change වුණා, right? ඒ වගේම මට මෙතන වෙන්න නම් මෙතන මගේ තියෙනවා color picker tool එක. මේක web developing වලදී අපිට ඕන වෙනවා. මම ඉස්සරහට ඒ ගැන කතා කරන්න මොන වගේ extension ද අපි web developing වලදී පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ color picker tool එක ගොඩක් වැදගත් වෙනවා. මේක අපි කරන්නේ website එකේ තියෙන color එක pick කරලා ගන්න එක, right? මේ විදිහට බලන්න පුළුවන්. මේ cursor එක ගෙනිච්ච මෙතනින් මේ click කරපුවා මෙන්න මෙතනට color code එක ගන්නවා, right? මෙතන තියෙන මේ වගේම අපි කතා කරන්න යන jQuery part එකක්මයි තියෙන්නේ, right? ඉතින් මේ color picker tool එකෙන් කරන වැඩේ අපි කොහොමද jQuery code එකකින් කරන්නේ කියලා බලමු, right? Okay. ඉතින් මම මේක අයින් කරගන්නවා. Okay. මේකට කරන්නේ මම මෙතන තියෙන මෙන්න මේ red කියන කොටස අයින් කරගන්නවා, right? දැන් මේක අපි save කරගමු. Okay. ඊට පස්සේ මම මෙතන මේ සම්පූර්ණ code එකම දාගන්නවා වරහන් ඇතුළට, right? Okay. එහෙනම් වරහන් ඇතුළට දාගෙන මම මෙතන මුලට දාගන්නවා alert කියලා, right? දැන් මේක අපි save කරගෙන මේක උඩ click කරලා බලමු. click කරාම alert කරලා පෙන්නනවා මෙන්න මෙතන මේ color code එක පෙන්නනවා RGB 00255 කියලා color code එක පෙන්නනවා. ඉතින් අපි බලමු color picker tool එකකින් අරගෙන, right? මෙන්න මෙතනින් color එක පෙන්නනවා 00255 කියලා RGB color code එක පෙන්නනවා, right? ඉතින් මේ වගේම අපිට ඕන නම් පුළුවන් වෙබ්සයිට් එක width එක ගන්න. ඔයා හිතනවා responsive web design එකක් කරන මේ විදිහට මේක වෙනස් වෙද්දී මේ වෙනස් වෙන width එක සැරෙන් සැරේට ගන්න ඕනේ. ඉතින් මේක ගන්නේ ඔයාලට jQuery part එකක් කරා ගන්න පුළුවන්. ඉතින් ඒක කරන්නේ කොහොමද බලමු. මම මෙතනට දා ගන්නවා මෙන්න මෙතනට සම්පූර්ණයෙන්ම body කියලා දා ගන්නවා, right? මම කිව්වා මෙතනට id එකක් විතරක් නෙමෙයි අපි javascript වල අපි id එකක් විතරයි use කරේ. හැබැයි මෙතනදී අපිට ඕන මේකක් පාවිච්චි කරන්න පුළුවන් මේ jQuery එක. ඉන්නවා body කියලා type කරනවා. body කියන්නේ මෙන්න මේ සම්පූර්ණ area එක, right? මම මෙතනට දා ගන්නවා width කියලා, right? width කියලා දාගත්තා. මේක save කරගමු. save කරා මම කියලා මෙන්න මේ නිල් පාට circle උඩ click කරපු ගමන් මට width එක මේ වෙලාවේ හම්බ වෙනවා 949 pixel කියලා හම්බ වෙනවා, right? මම අපසර මේක මේ විදිහට lock කරගන්නවා. lock කරගෙන මේකෙන් click කරනවා. click කරාම 1378 pixel කියලා නම් මම සම්පූර්ණ full width එක ගන්නවා, right? අරගෙන මේ click කරපුවාම එනවා
1901 පික්සල් කියලා එනවා. right ඉතින් මේ විදිහට අපිට මේ window එකේ size එක වෙනස් වෙද්දී size එක වෙනස් වෙන්නේ කුමන pixel ලගයකින්ද කියන එක හරියටම ගන්න පුළුවන් මේ jQuery වලින්. right ඔයාලට මතක ඇති අපි කලින් JavaScript වලින් game එකක් හැදුවා මේ මාක් හරි shape එකක්. මේ shape උඩ click කරද්දී මේක disappear වෙලා යන්නේ. right ඉතින් ඒක ගොඩක් සරලව අපි jQuery වලින් කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මම ඒකට දැන් මෙතන රවුමක් විතරයි අපිට තියෙන්නේ. මම හින්දා මෙතනින් තව ස්ක්වයර් එකකුත් හදා ගන්නවා. මේ කෝඩ් එක මම කොපි එකක් අරගෙන paste එකක් දා ගන්නවා. දාගෙන මෙන්න මෙතනට දාන ස්ක්වයර් කියලා. okay spelling mistake එකක් තියෙනවා right okay. ඉතින් මෙතන border radius එක මම සම්පූර්ණයෙන් අයින් කරනවා. මොකද මේක ස්ක්වයර් එකක් අපි හදාගන්නේ. ඊට පස්සේ මම color එක විදිහට දානවා මෙතනට green කියලා. අපි මෙතන green yellow කියන select කරන එක ලස්සන color එක. right okay. මම මෙතන අපසර code එක format කරගන්නවා. format document right okay. clean okay. ඊට පස්සේ මම මෙතන body section එකේ අලුතින් division එකක් open කරනවා. මේ අපේ square එකට දාලා. ඉතින් මම ඒක class එකක් විදිහට මේක තියෙන්නේ. right class එකක් විදිහට මම මෙතන දෙනවා. square කියලා දෙනවා. right මෙතන class එකක් හින්දා මෙතන අනිවාර්යයෙන්ම dot එකක් වෙන්න ඕනේ. මොකද CSS වල අපි idea දාන hashtag එකත් එක්ක ඒ වගේම class එකක් දාන dot එකක් එක්ක. right මම මේ වගේම තව square එකක් මෙතන හදා ගන්නවා. right ඊට පස්සේ මෙතනට අපි square එක පරතරේ තියාගන්න දෙනවා. margin top එකක් අපි දෙමු. margin top කියලා දීලා මම මෙතන margin එක දෙනවා 10 pixel කියලා. right දැන් මේක save කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා circle එක ඒ වගේම square දෙක තියෙනවා. right දැන් අපි පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන මේ jQuery කොටස දැනට අයින් කරගමු. අයින් කරගෙන ඉතින් ස්පේස් එකක් අරගෙන අපි මෙතන type කරමු. අපි මේ click කරාම නැති වෙන එකට අදාළ jQuery code එක. මේක මොකක් හරි එකක් උඩ click කරාම මේක නැති වෙන්න තමයි අපිට ඕනේ. අපි මුලින්ම මේ division එකට අදාළ සම්පූර්ණයෙන්ම code එක කරමු. ඉතින් මේක jQuery එක පටන් ගන්න නම් මම string icon එක දාලා පටන් ගන්නවා. right string mark එකෙන් right okay. ඊට පස්සේ මම මෙතන type කරනවා div කියලා type කරනවා. මොකද මේ division එකට දාලා තමයි මම code එක කරන්නේ. ඒ කියන්නේ මෙන්න මේ සම්පූර්ණ division එකට දාලාම තමයි code එක කරන්නේ. right div කියලා දාලා මම මෙතනට දාන අපේ action එක මම දාන්න click කියලා. ඒ වගේම මෙතන function එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ මොකද්ද වෙන්නේ කියලා කියනවා function කියලා type කරනවා. parenthesis open කරගන්නවා. ඊට පස්සේ curly bracket දාගන්නවා. curly bracket ඇතුලේ දෙනවා මේකට අදාළ ක්‍රියාව. right ඉතින් මම එතනටත් දාගන්නවා මේ විදිහට string mark එක දාගෙන div කියලා type කරගන්න. මොකද division එකට දාලා තමයි අපි code කරන්නේ. right ඊට පස්සේ මෙතන css එකට තමයි අපි display වෙනවා නම් මේක css එකෙන් තමයි අපි display කරන්න ඕනේ. right css right okay. ඊට පස්සේ property එක දෙනවා display. right ඊට පස්සේ මම කමාවක් දාලා මේක value එක දෙනවා none කියලා. right ඉතින් ඒක ගොඩක් simple. okay මම මේක මේ විදිහට save කරගන්නවා. save කරගෙන ගිහලා මෙතන මොකක් හරි උඩ අපි click කරමු. click කරාම මේක disappear වෙන්න ඕනේ. right අහුව error එකක්. error එක තියෙන කොතනද කියලා බලමු. right ඉතින් අපේ error එක තමයි මෙතන spelling mistake එකක් තියෙනවා. right ඉතින් මම bulb එක click කරලා මේ function කියන එක හදා ගන්නවා. right ඉතින් දැන් හරි code එක දැන් බලමු අපසර මේක save කරගෙන මේකට ඇවිල්ලා click කරාම මේ ඔක්කොම ටික disappear වෙලා යනවා. right ඉතින් අපසර පෙන්නනම් මෙතන ඇවිල්ලා click කරපම් මේ අපි click කරන එක නෙමෙයි මේ ඔක්කොම ටික disappear වෙලා යනවා. right ඉතින් අපසර මම ඔයාලට JavaScript ගැන මතක් කරොත් මේ ක්ලික් කරන එක display වෙනවා නම් ඒකට වෙනම කෝඩ් කරන්න ඕනේ මේ එකෙන් එකට අදාළව. හැබැයි jQuery කියන්නේ ගොඩක් ස්මාර්ට් විදිහට කෝඩින් කරන්න පුළුවන් එකක්. ඒකට මම කරන්නේ මෙතනට ඇවිල්ලා මෙන්න මේ div කියන එක සම්පූර්ණයෙන් අයින් කරලා this කියලා දානවා. right මේක jQuery වල තියෙන function එක right. ඉතින් මම මේක save කරගෙන ගිහින් දැන් මෙතන click කරපුවාම අපි මේ click කරන එක විතරයි display වෙන්නේ. right මේ right okay. ඉතින් click කරන එක විතරයි display වෙන්නේ. ඒකට හේතුව තමයි මම මෙතනට this කියලා දැන් මේ කියන්නේ අපි ක්ලික් කරන මොකක් හරි උඩ එන්නේ ක්ලික් කරන එක විතරයි මෙන්න මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ ක්ලික් කරන මොකක් හරි උඩ අන්න ඒකට විතරයි මෙන්න මේ ක්‍රියාව සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ display none කියන ක්‍රියාව සිද්ධ වෙන්නේ අපි ක්ලික් කරන එකට විතරයි. right ඉතින් jQuery වල ඉස්සරහට කෝඩ් කරගෙන යද්දි ගොඩක් ආස හිතෙයි. මොකද මම නම් මේක ආසම් පාර්ට් එකක් වෙබ් ඩෙවලොපින් වල අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ jQuery හරියට ඉගෙන ගත්තොත්. right okay. ඉතින් මේ වගේ තව ගොඩක් දේවල් අපිට කතා කරන්න තියෙනවා ඉස්සරහට. ඊළඟට bootstrap කතා කරන්න තියෙනවා. ඒ වගේම WordPress වලත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් දිගටම ඉන්න මේ ඉගෙන ගන්න දේවල් වලට අපතේ යන්න. මොකද ඔයාලට හොඳ ඉන්කම් එකක් හදාගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ සීරීස් එකේ අවසානයේ කියලා දෙන්න. right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු මේ complete web development series එකේ ඊළඟ කොටස් ගැන කතා කරන්න.